Good morning. අද උදේම අපි කතා කරන්නේ මගේ ලස්සනම ඇමරිලිලිස් ගැන. ඇමරිලිලි වල ලස්සනම කලර් එකක් තමයි මේ ඔයාලට පේන්නේ. ඔයාලා මේ වෙනකොට දන්නවා ඇමරිලිලි කලෙක්ෂන් එකේ මගේ ළඟ පාට හයක් තියෙනවා කියලා. ලොකුම ලොකු මල් පිපෙන මේ ඇමරිලිලි පොළවෙන් උඩට මතුවෙලා මල් පහක් හයක් හතක් වගේ ප්‍රමාණයක් තියෙන එක පොකුරක් පිපෙනවා. බලන්නකො මේ මල් ටිකේ ලස්සන. ඒ වගේම මේ මල් ප්‍රමාණයෙන් ගොඩක් ලොකුයි. ඒ වගේම පෙති හයකට වඩා වැඩි ප්‍රමාණයකින් මල සමන්විතයි වගේම මේ මල් පෙති ගොඩාක් ඝනකමයි. ගොඩාක් අය ලංකාවේ තියෙන නෝමල් අර වෙසක් කාලෙට පිපෙන මීට වඩා චූටි මල් පිපෙන ලිලි එකක් මේ ඇමර් ලිලිත් එක්ක පටලගෙන ඉන්නවා. මේ දෙක වර්ග එකක් නෙමේ, පැහැදිලිවම ගොඩාක් වෙනස්කම් තියෙන සුවිශේෂී වර්ග දෙකක්. ඉතින් මේ ලොකුම ලොකු මල් පිපෙන ලස්සනම ලස්සන ඇමර් ලිලි ඔයාලට ඔන්න පාට හයක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. සීමිත පැළ ප්‍රමාණයක් තියෙන නිසාම ඉක්මනින් ඔයාගේ ඕඩර් එක අපිට WhatsApp කරන්න.